ජාත්‍යන්තර ක්‍රිස්තියානි මිෂනාරි සේවාව අපොස්තලික ඩැනියල් දේවගැති තුමාණන්ට ක්‍රිස්තුස් යේසුස් වහන්සේ විසින් දුන් එක්තරා විදියේ දර්ශනයක්. ජාත්‍යන්තර ක්‍රිස්තියානි මිෂනරි සේවය. මේ ඔබ දකින්නේ විශ්වාසිකයන් 2000කට පිටත සහ ඇතුළත විසුන්ගත හැකි ICNM දේවස්ථානයයි. දේවස්ථානය ඉදිවෙන අයුරු ඔබට මෙහි ඡායාරූපවලින් දැකගත හැක. ඉතා දැවැන්ත මෙහෙවරක ආරම්භය වුවද ඉතා විශාල දේවස්ථානයක් ශ්‍රී ලංකාව තුළ මුල් භාගයේ ආරම්භයේදී ඉදි කරන ලදී. දර්ශනය පරිදි මෙම සේවාව තුළ බයිබල් විද්‍යාලයක්, පෙර පාසලක්, දේවගැතිවරුන් සඳහා නේවාසික නිවාස, යාඥා හා උපවාස සේවා මධ්‍යස්ථානයක්, වැඩිහිටි නිවාසයක්ද ඇතුළත්ය. මෙය දෙවියන් වහන්සේගේ මහිමය සඳහා කැප වූ විශ්වාසයේ සහ සේවයේ ස්ථානයකි. බොහෝ ආර්ථික සහ සමාජ සේවාවන් ක්‍රියාත්මක කරනු ලබන ඉතා අනගි ස්ථානයකි. දින 52ක් ඇතුළත ආරම්භක කාලයේ සිට ඉදි කරනු ලැබූ එකම දේවස්ථානය ICNM දේවස්ථානයයි. අපොස්තලික ඩැනියල් දේවගැති තුමාණන්ට ක්‍රිස්තුස් යේසුස් වහන්සේ දුන් දර්ශනය පරිදි ශ්‍රී ලංකාව තුළ මෙවැනි දේවස්ථාන බොහොමයක් ඉදිකිරීමට බලාපොරොත්තුවෙන් සිටී. ජාත්‍යන්තර ක්‍රිස්තියානි මිෂනාරි සේවා සමග අත්වල් බැඳ ගැනීමට ඔබ සියලු දෙනාටම ඉතා ගෞරවයෙන් ආරාධනා කර සිටිමු. ශ්‍රී ලංකාව තුළ නව ගෝලයන් බිහි කිරීම අපගේ සේවාව තුළ ඇති එකම දර්ශනයයි.